சாதுனாதே பார்த்து வந்த மூலாசனை வடவாசனை கரண தூணாகலோடு ஸ்ரீ புஷ்பாராமாதிபதி ஸ்ரீலங்காராமான்ய மகானிகாய மகோபாத்தியாய நமக்கே அந்த அவசராய் தூணகா தர்மோதய நாயக் மகிந்தானந்த் வஹன்சே எதாகேம உணவுள்ள மகாவித்யாலய விஸ்ராமநாத் தர்மாச்சாரிய அவிஹாரஸ்தானி வடவாசனை கரண நமக்கே அந்த அவசராய் புறநரி சுமேத நாயக் மகிந்தானந்த் வஹன்சே இவகம் குணமுள்ள ஸ்ரீ சுகதரோகந்த விஹாராதிபதி குணமுள்ள மத்திய மகாவித்யாலயத்தில் கட்டி நமக்கு அந்த அவசராய் அம்பாறை சுசீம நாயக் மகாந்தானந்த ஹன்சே இவகம் தும்மோதரத்துவான விஹாரஸ்தானி விஹாராதிபதி பண்டித பின்னோட வஜ்ரஸ்ரீ பண்டித மகந்தான் வஹன்சே இவகம் உலக புஷ்பாராம விஹாரவாசி பரம்பல தம்மதிலக பண்டித மகந்தான் வஹன்சே கருநாயக அவரிவர்த்த சைலபிம்ப ராமாதிபதி பண்டித கம்மிட அரியவம்ச பண்டித மகந்தான் வஹன்சே இவகம் எம்பிடங்கர சரவசுந்தாராம் விஹாரஸ்தானி வடவாசேக்கர குபாசந்த தர்மசாந்த பண்டித மகந்தான் வஹன்சே அத்ர கௌரவணி மகாசங்கரத்னின் அவசராய் சப்தாபதி சம்பாரண காரணிக சாக்கோஷ பௌத்த பின்னுத்தனி வீரகடத்தி பெண்ணே முக்தானுமோதனா தர்ம தேசன அவசித்த கிராண்டு ஏழுவின்தான கௌரவன் ஆராதனா கரணா கருணாயக பிரதேசம் வெடமு கிராண்டியதுனு தமிழ் அருவாச பண்டித மகந்தான் வஹன்சே கௌரவ சாதனாலய பிரவர்த்தவின் சந்தா சூதானங்கள் குலசனி வெடுமா வெற்றிச்சு நாயகாந்தன் மகன்சீல வணக்கமுக்கு வந்தனீய பூஜனீய மகாசங்கரத்தின் அவசராய் காரணிக்க பின்னத்தனி மிப்பின்னா டைம் தினாம தனக்கு வாட்டி நாட்டின திரும்ப பிங்கமாக சித்த கருணி மாவட்ட பார்த்திச்ச முகத்த இராத்திரியதே புகைகள் கட்டுநாயக ஆந்தன் மகன் சீ நிவர்த்தப்படம் ஆகின சிறும தானியன் அத்திரை நாட்டு தானி ஹெச்சிட்டு சலக்குன தர்மதான பின்னிக்கம் சித்த கரலாம் சதாசிவதாசன் பூஜாக்கள வியவஸ்தாவேதி விசால புண்ணியசாக்தியா புத்தசாக்தியா சத்வாத் கிருகான்னு சொல்லுனா இது மே மகத்தேதி பலாபுரத்து என்ன மே கலாவ பிங்கம சிஹிபாத் கரலா ஏ அஸ்பாத் கரகத்தாவ எப்பின மீட்டர் சத்தினக தமனி ஹிததி பரலோ தபஸ் ஏ ரஞ்சன் துஷ்மந்த மகாத்மா வந்த தர்ண மகாத்மா வந்த புத்திரு வந்த சகோதர வந்த ஞாதி வரை ஆட்ட ஹிதவத்தாட்ட அனுமோதான் கரலா இதுமாகே பரலோ ஜீவித்தே வாசனாவந்த கல்லை மீட்டு மோபிங்கம தமாய் மினிமஸ் யாதவ் சேதி சித்தகன் பலாபுரத்துவனே இதனே மகாத்மாவன்கே ஆதரி மேனியன் சகோதரி ஆனந்த் இவகேம நாதேன் இதவத்துவன் அசல்வாசினே கிராஷ்விலா உத்துமோ கலகுண கலக்கி மே பிங்கம கிட்டுக்காம சித்தி மே பிங்கம சித்தகான கிதனே முகத அப்பா சமூக துபத்தக விதாகன ஞாத் சம்பந்த சம்பவத்தின் அங்கிசிக்கனி கப்பின் மின்விலாமிய பருளோகியாது ஏ அமத்தக்கரண்டே நெட்டு யாகி குணன் சிஹிபாத் கரல யாஜ்பிம் பெத்தான் மோதான் கரவீமே சுஜீவத் வாசிக்கனாகி யதுகமாக வாகக்கிமாக போட் பார்த்தினுவா ஏவன் பின்னத்துன் சத்புருஷ பின்னத்துன் ஹேட்டியேட்ட துர்லுப பின்னத்துன் ஹேட்டிட்ட தமாய் புதிரியான் மகாசே தேசனாக்கிராந்ததுனே இதனை ஆதரணி மேனியான் இப்பத்துனுவான் குடா காலை மேலோக்கிட்டு பிரிக்கலாயின் பார்த்தே இதமாப்பியான் ஹேட்டியேட்ட மகாத்மாவன் யூனியன் கலைத்தோ யுதுகம்மாக கீமின் சித்தக்கரான் கிதுனா இதனை அணுவ இத்துமாகே குடா காலே யா காலின் கத்தவிழா நிதிபாசேதி அத்தியாபன் லபலா இன்னொரு பாசால் பாசலை நிக்மிலா ஏ சர்ந்த வார்த்தை மத்திய வார்த்தை கமன் கத்த கடந்த கொடுத்தமாய் கதிர்சேதி நமக்கு அசனி தத்தை பார்த்துலா அப்பாத்திரின் வேண்டும் இப்பொருளை அனுப்பிதுனே இது மே அவஸ்தாவேதே செய்பாத் கலந்துட்டு அப்பே கௌரவனிய அவசராய் அம்பாரி சுசீம அப்பே குஹாபன் மகான்சே கொடுமல் மகாவித்யாலய அப்பட்டு உகாந்து வந்து கொட்டு பவாத் இவகேமே பரலோத்தபத் துஷ்மந்த் மகாத்மாவும் எக்கும் பந்தியே
සහෝදරයන් කෙරෙහි සමතුන් විදිහට කල්යාණ මිත්‍යාන් හැටියට තමයි අපි ගත කරන්න තියෙන කාලවකවානුව. ඉතින් අපිට යම් යම් ගණිත විෂය පිළිබඳ යම් යම් ගැටලු ඇති වන අවස්ථාවේදී එදෂ්මත් මහත්මාවන් කියු සෙන්ින් ඒක ගණිත ගැටලු විසඳා දෙලා ඒ විදිහට කටයුතු කිරීමේ කටයුතු සිද්ධ කිරීමේ පුදුම ගුණාංගයක් තිබුණා. ඉතින් මේ මහත්මාවන් ඇත්තටම ඒ ගණිත විෂයක බොහොම දක්ෂ දක්ෂ මහත්මාවන් කෙනෙක් හැටියට හඳුන්වන්න ඕනේ. ඉතින් නිරන්තරයෙන්ම නමස්සේගේ කාලයේදී විහාරයේ නිවසට පැමිණලා ඒ මහත්මාවන් සමග ඒ ගැටලු ගණිත ගැටලු ආදී ප්‍රශ්න ඇති වන අවස්ථාවෙදී විසඳලා ඒවාට පිළිතුරු සපයා දීමේ අති දක්ෂකමක් එතුමානම් තුළ තිබුණා. ඉතින් ඒ වගේම හරි නිහතමානී ගතිගුණ වලින් යුක්ත විශ්වාසවන්ත සබංග ගතිගුණ වලින් යුක්ත මහත්මාවන් කෙනෙක් හඳුන්වන්නට පුළුවන්කමක් තිබෙනවා. ඉතින් ආදරණීය මෑණියන්ටත් ඒ වගේම ඒ මීට වසර කිහිපයකට ඉදින් මේ පරිවර්තන දුනා ආදරණීය පියාණන්ටත් ඉතාමත් සෙනෙහසකින් කරුණාවකින් සැලකුවපු පුතුණු කෙනෙක් හැටියට මහත්මාවන් කෙනෙක් හැටියට සැලකන සේපීපත් කරන්න පුළුවන්කමක් තිබෙනවා. ඉතින් මේ අරක් ප්‍රදේශයේ සෑම දිනාගින්ම හොඳ හිත දිනාගෙන තමන්ගේ ජීවිතය චරිත ආකාර යහපත් ආකාරයෙන් අන් අයට උදව්පකාර කරමින් ජීවිතය ගත කළ මහත්මාවන් කෙනෙක් හැටියට මේ අවස්ථාවේදී සිහිපත් කරන්නට ඕනේ. ඉතින් එවන් චරිත ඇත්තටම සමාජය තුළ ගත්තාම ඉතාමත් දුර්ලභයි. ඒ අතරින් දුෂ්මන්ත මහත්මාවන් තමන්ගේ ආදරණීය දෙමව්පියන්ට සහෝදර ආදීන් ශාන්තින් හිතවතුන්ට කරදරයක් නොවේ හොඳින් ජීවත් වෙන පුද්ගලෙක් හැටියට සිහිපත් කරනවා. ඉතින් එතුමාන් වෙනුවෙන් මේ අවස්ථාවේදී සිද්ධ කළ යුතු සිද්ධ කළ හැකි වටිනා උතුම් පින්කම තමයි එතුමානන් සිහිපත් කරන පරිලෝ ජීවිතයට මේ පින්පෙත් අනුමෝදන් කරවීම. ඉතින් දානේ කියලා කියන්නේ යම්කිසි කෙනෙකුට දෙයක් පරිත්‍යාග කිරීම පූජා කිරීම. අපිට පුළුවන් තිරසංගත සත්ත්වයන්ට කෑම වේලක් දෙන්නට යම් උදව් උපකාරයක් කරන්න අපිට පුළුවන්කමක් තිබෙනවා. ඒ වගේම දුගී මගී ආචකයන්ට අසරණවන්ට වගේ මිනිසයන්ට කෑම වේලක් දෙන්නට යම් කිසි උදව් උපකාරයක් කරන්නට පරිත්‍යාගයක් කරන්නටත් අපිට පුළුවන්කමක් හැකියාවක් තිබෙනවා. ඒ වගේම බුදු සාසනයේ සීල කුල දහම ආරක්ෂා කරන පන්සිල් ආරක්ෂා කරන අසීල් ආරක්ෂා කරන දසීල් ආරක්ෂා කරන කින්වත් ගුණවත් දෙවියන් අපිට දානයක් දෙන්නට පුළුවන් උදව් උපකාරයක් කරන්නට පරිත්‍යාගයක් කරන්න පුළුවන්කමක් හැකියාවක් ශක්තියක් තිබෙනවා. මේ කොයිම ආකාරයකින් කාට දානයක් දුන්නත් උදව්වක් උපකාරයක් පරිත්‍යාගයක් කළත් තමන්ගේ ජීවිතයට නිරවස්සේ ඒ වගේම පරිලෝවසින අන්සං සමුදායක් ලැබෙන බව බුදුරජාන් වහන්සේ දේශනා කරන්නට තිබුණා. ඊටත් වඩා මහා සංඝරත්න නිසා බුදු සාසනයේ පිළිවෙත් පුරන ගෞරවනීය මහා සංඝරත්න නිසා සදැහැති යම් කිසි කෙනෙක් දාන වේලක් පූජා අත්රන්ද ඒ ලබා ගන්නා උපින ලැබෙන්නා උපින මහත්ඵල මහානිසංස වෙන බවයි බුදුරජාන් වහන්සේ දේශනා කරන්නට තිබුණේ. මෙන්න මේ දෙන ලැබෙන දානයේ මහත්ඵල මහානිසංස වෙන්නට නම් ප්‍රධාන වශයෙන් කාරණාවන් තුනක් හිතු විය යුතු වෙනවා. ප්‍රත්‍යඥාන මනුෂ්‍යයන් හැටියට අපගේ හිත්වල තිබෙනවා ලෝභය, ද්වේෂය, මෝහය කියන අකුසල් මුල්. මෙන්න මේ අකුසල් මුල් යටපත් කරගෙන කුසල් මුල් උපදවාගෙන, ඒ කියන්නේ අලෝභය, අද්වේෂය, අමෝහය කියන කුසල් මුල් උපදවාගෙන පිළිසුදු සිතින් සතුටු සිතින් දෙන ලබන දානේ තමයි මහත්ඵල මහානිසංස පින්කමක් බවට පත් වෙන්නේ. ගන්ධීමේ ආනිසංස වශයෙන් බුදුරජාන් වහන්සේ දේශනා කරන්නට දෙන ප්‍රතින තෑම් භාවයක් භාවයක් වාසාම උතුම් මනුෂ්‍යාත් භාවය ලැබ උත්පත්ති ලබන්න හැකියාවක් ලැබෙනවා. ඒ වගේම දිව්‍ය ධර්ම ආදී මනුෂ්‍යාත් භාවය ලැබ උත්පත්ති ලබන්න හැකියාවක් ලැබෙනවා. ඒ වගේම මිනිසෙක් කියලා උපදිනාම මිනිසෙකුට අවශ්‍යයි ආයුෂය, වර්ණය, සැපේ, බලය, ශක්ෂාව කියන පංචවිධ සම්පත්තීන්. මෙන්න මේ පංචවිධ සම්පත්ත ලැබ උත්පත්ති ලැබීමේ වාසනාව හිමි වෙන්නේ මේ ආකාරයෙන් දාන ආදී පින්කම් සිදු කිරීමෙන්. ඒ වගේම නිදුක් නිරෝගී සම්පත්ත, දීර්ඝා සම්පත්ත උත්පත්ති ලැබීමේ වාසනාව හිමි වෙනවා. උපදිනාම කෑම ආත්ම භාවයකදීම නැtei කියන වචනයක් අසන්නට නොලැබී එදිනදා ජීවත් වීමට හැකි පමණකින් හෝ භව භෝග සම්පත්ත නිපුණාව වාසනාවන්ත ජීවිත ලැබ උත්පත්ති ලබන්න හැකියාවක් ලැබෙනවා. ඒ වගේම නිවන් අවබෝධ කර ගැනීම හැකියාව උදාකර ගන්න පුළුවන්කමක් තිබෙනවා. මෙන්න මේ විදිහට දන් දීමේ වටිනාකම අරන් දීමේ ආනිසංස බුදුජාණන් වහන්සේ විවිධ අවස්ථාවන්ල දේශනා කරන්නට දුනා. ඉතින් පින්වත් ඔබ අප පෑම් දෙනාටම මේ ජීවිත තුළ තුන් මිනිසෙක් කියලා උපත් ලබන්නට හැකියාවක් ලැබුණේ ඒ පසුගිය ආත්ම භාවයන්වලදී මේ ආකාරයෙන් සිදු කරන ලැබුවව දාන ආදී කුණේ කර්මයන් කුසල කර්මයන් හේතු කොටගෙන. ඉතින් මේ ජීවිත තුළ සිදු කරන සෑම පිනක් සෑම කුසලයක්ම මේ ජීවිතය සාර්ථක කර ගන්නටත් ඉදිරි ආත්ම භාවයන් හොඳ ආත්ම භාවයන් බවට පත් කර ගන්නටත් බෞද්ධයන් හැටියට ප්‍රාර්ථනාත්මක තුන් මොණි වෙලෙන් සනසෙන්නටත් මේ පින් දහම් කරද්දාම අපි කාටත් මහෝපකාරී වෙනවා. චිත්තම් පුනාතීතේ පුඤ්ඤං කියන බුදු වදනට අනුව හිතේ පිරිසුදුකම, හිතේ පැහැදීම, හිතේ සතුට තමයි පින කියලා කියන්නේ. මෙන්න මේ පින තමයි මනුෂ්‍යෙක් ජීවත් වෙන්න අවශ්‍ය කරන ප්‍රධානම සාධකයක් බවට පත් වෙන්නේ. යම් කිසි කෙනෙක් යම් කිසි හොඳ දෙයක් හොඳ
යහපත්යක් හොඳ හිතින් කරනකොට කියනකොට ඒ දේවල් ඉදිරියට පාත්වා ගන්නට ඒ වගේම තමන්ගේ ජීවිතයේ දියුණුව ජයග්‍රහණයේ සාර්ථකත්වය ලබා ගන්නට අපිට පිහිට පිණිස පවතින්නේ උපකාර පිණිස පවතින්නේ අපි මේ ජීවිතය තුළ හෝ පසුගිය ආත්මභාවයන් තුළදී රැස්කරගත්තා විපින්නාම් ප්‍රසද්දා හේතු කොටගෙන අපික වාසනාව කියලා හඳුන්වනවා. හරියට අපි පසුපසෙ එන හිවණලක් වගේ අපවත් හරීමේ නැතුව මේ සංසාරයේ ජීවත් වෙන පුරාවටම මේ දාන ආදී සොන්න කර්ම තුන රැස්කරගත්තා පින අපගේ ජීවිතයන් අපගේ ආත්මභාවයන් සාර්ථක භාවයට පත් කරන්නට උපකාර පිණිස පවතින බවයි බුදුරජාන් වහන්සේගේ බුද්ධ දේශනා. එනිසා තමයි පැහැදිලි බෞද්ධ පින්තුන් නිරන්තරයෙන්ම දාන ආදී පින්කම් සිදු කරලා තමන්ගේ මෙලොව ජීවිතයත් පරලොව ජීවිතයත් සාර්ථක කරන්නට උත්සාහ කරන්නේ. ඉතින් මේ පරලොව යන්න දනා උමීට දින 7කට පමණ ඉස්සේ මේ ආදිත්‍ය ජාතිනී වෙලා පරලොව තපත් දුෂ්මන්ත රාජන් මහත්මාවන්ට මේ මෞතුමිය මේ සහෝදරයාණන් ඇතුළු මේ මහාචීන් හිතවතුන් සෑම දෙනාම පින් අනුමෝදන් කරන්නටයි මේ බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ මහත්මාවන් පින් අනුමෝදන් කරන්නට නම් තමන් අතේ පින් තිබෙන්න ඕන, තමන් ළඟ පින් තිබෙන්න ඕනේ. පින් රැස්කර ගැනීමේ ප්‍රධානතම කාරණාව හැටියට ප්‍රධානතම කටයුතු හැටියට මේ පින්වතුන් කල්පනා කරන්නට දෙන බුද්ධ ප්‍රණුගෞරණී මහා සංඝරත්න සහ ධම්පැන් පූජා කිරීම. ඉතින් ධම්පැන් පූජා කර රැස්කර ගත්තා මේ පුණ්‍ය ශක්තියයි කුසල ශක්තියයි මේ මහත්මාවන්ට අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. එනවා මොහොතේදී කල්පනා කරගන්න මේ පල්ලෝ යන්නාව මේ ඥාතීන්ට පිළිහිට පිණිස පවතින්නේ ජීවත් වෙලා ඉන්න අය අනුමෝදන් කරන පින. ඒ පින අනුමෝදන් වෙලා එයාගේ පල්ලෝ ජීවිතයන් වඩා උසස්තාවයට පත් කරගෙන අවසාන වශයෙන් තුන් මොණි වෙනින් සැනසෙන්නට පින් හේතුවක් කරගන්න. ඒකයි බුදු දේශනාව. ඉතින් එදාටම බුද කාලයේ පටන් අදක්වාම මේ විදිහට මේ පල්ලෝ යන්නාව මේ ඥාතීන් සිහිපත් කර මේ ගිය අය වෙනුවෙන් පින් දීමේ ක්‍රමවේදයක් බුදුරජාන් වහන්සේ හඳුනා දෙන්නට දුනා. ඉතින් එදා පටන්ම දැක්වාම බෞද්ධ පින්වතුන් හැටියට එක්කලගුණ දාන පින්වතුන් හැටියට මේ විදිහට දාන ආදී පින්කමක් සිදු කරලා වෙනත් කෙටම පින්කමක් සිදු කරලා ඉනත්පත් කර ගන්නා පින මේ පළවෙනි මේ විනාතින් සිහිපත් කරලා යට පින්පෙත් අනුමෝදන් කරව ගන්නවා වගේම තමන්ට තේසින් අනුමෝදන් කරවගෙන සංසාරයේ ප්‍රයත්න දෙසා පින අනුමෝදන් කරගන්න. එහෙනම් මේ මොහොතේදී මේ බෑණියන් ඒ වගේම සහෝදරයාණන් ඥාතිවරයාණන් ඇතුළු කොට ඇති සෑම දෙනාම එකේ රාජ විලා වශනාත්ම තුම පින්කමක් සිදු කරලා නිමාටපත් වෙච්ච මොහොතේ. ඉතින් මේ මොහොතේදී බලාපොරොත්තු වෙන්නේ සෑම දෙනාම විසින් තම ධාර්මික මහන්සියෙන් හරි හම්බ කර ගන්නට දෙන උපයන සපයා ගන්නට දෙන ඒ මිල මුදල් වියෙත් හදම් කරමින් සකස් කර ගන්නට දෙන මේ දානමස්තුන්ගේ අර්ථභාගය තොලනක් සරහාලෝ භාග්‍යතු සම්මා සම්බුදුයන් වහන්සේගේ අනන්ත වූ අප්‍රමාණ උතුම් සම්මා සම්බුදුන් සිහිපත් කරමින් ඒ තුන් වූ සම්මා සම්බුදුන් උදෙසා දහවල බුද්ධ පූජා වශයෙන් පූජාවන් සිදු කරලා අනතුරුව සකස් කර ගන්නට දෙන මේ අෂ්ට පරිස්කාර සසුපිරික රැතුළු කොට නිමික්සා දානිය බුද්ධ ප්‍රමුඛවරුනි මහා සංඝරත්න සදා සාංගික වශයෙන් පෝෂා කරලා රැක්කර ගත්තා මේ අප්‍රමාණ පුණ ශක්තියින් කුසල ශක්තියින්ද මේ අවස්ථාවේදී තිසරසද පංචශීලයේ සමාදන් වෙලා සිත සීලෙහි පිහිටුවාගෙන සිල් තුන් ගුණවතුන් පිළසක් බවට පත් වෙලා රැක්කර ගත්තා සිල් පුණ ශක්තියින් කුසල ශක්තියින් ඒ වගේ වතාවන් ආදී සිද්ධ කරලා රැක්කර ගත්තා මේ අප්‍රමාණ පුණ ශක්තියින් කුසල ශක්තියින්ද මේ අවස්ථාවේදී හිත කය වචනයකින් තුන්දර සංවර කරගෙන සිත භාවයට පත් කරගෙන හිතවල තිබෙනා වූ ඒ ලෝභය, දේශය, මෝහය කියන අපසාර මූලයන් යටපත් කර ගනිමින් අලෝභය, අදේශය, මෝහය කියන කුසල මූලයන් උපදවා ගනිමින් රැස් කරගත්තා වූ මේ අප්‍රමාණ පුණ්‍ය ශක්තියින් පුරා ශක්තියෙන් කල්පනා කර ගන්න මේත දින 7කට පමණ හිටදී මේ පරිලෝ යන්නතුනා ඔබේ ආදරණීය පුතුණුවන්ට, ඔබේ ආදරණීය සහෝදරයාට, ඔබේ ආදරණීය ඥාතිවරයාට, හිතවතාට, කල්යාණ මිත්‍රයාට, එන්කේ දුෂ්මන්ත රංජන් මහත්මාවන්ට අප කලාව මේ පින්පෙත් අනුමෝදන් කරමි, අනුමෝදන් වේවා. ඒ වගේම මේක වසර 4කට පමණ හිටදී මේ පරිලෝ යන්නතුනා එම්කේ පියදාස ආදරණීය පියාණන්ට, ඒසාන් පුරුෂාණන්ට, ඥාතිවරයාට බිල්පේ සම්මෝධන් දේවා. ඒ වගේම ඔබේ නම්ින් මියපල්ලු යන්නතුනා වූ කිඹලාපුරුතුන් මේ සම්සාක් මේ ඥාතීන් දෙත්න ඒසයන් සිමි ඥාතීන්ටත් මේ විම්පේ සම්මෝධන් කරි මන්මෝධන් වේවා. යම් කිසි අකුසල කර්මයක් හේතු කොටගෙන යම් කිසි අභාග්‍ය ස්ථානයක දුක් ඇති ස්ථානයක උප්පත්ති ලබා සිටිනම් ඒ නස්මි දේවා සුගතික උප්පත්ති ලබා සිටිනම් ඒ වඩාත් වර්ධනය කරගෙන අවසාන වශයෙන් ප්‍රාර්ථනීය බෝධිගතුනි වෙනින් දැනසෙන්නට දුෂ් මන්දරන්දෙන් මහත්මාවන් ප්‍රධාන සීල මෙගේ ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වේවා. එය උතුම් වූ නිවනින් සැනසේවා කියන තුම ප්‍රාර්ථනාවෙන් යුක්තව දැන් වාජින අතර අරගෙන ධම්මේ ඥාතීනම් හෝතු කියන ගාථාවන් කියලා දැන්වත් කරලා පින් අනුමෝදන් කරන්න. චතාවාරි මහා පුරා පරිපූර්ණ සිතාගරං ඒව මේ වේතෝ දින්නම් තේ තානං උපසප්පති.
උදකං වට්ටං යතානින්නම් පවත්තති ඒව මේ වේතෝ දින්නම් පීතානං උපසප්පති එවගේම රැස්කර ගත්තා මේ පිම්පෙත් ඔබවත් අපවත් සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරන අල්පේ ශාක්‍ය මහේ ශාක්‍ය ගම්බාර ශාසන භාරස්තකාමී සීරම දෙවි දේවතාන් වහන්සේලාටද සියල බෝධයන් සීම ශාස්ත්‍රයන්ට දීවිපෙත් අනුමෝදන් කරගෙන අනුමෝදන් වේවා දෙවියන් මේ පින් අනුමෝදන් වීමෙන් දෙවියන්ගේ දිව්‍ය සිරි වඩා වර්ධනය කරගනිත්වා මේ නිවසේ මෑණියන් ඒ සහෝදරයාණන් එවගේම එයා හිටපතුන් ඥාතිවරුන් ඇතුළු මේ තුමෝ පින්කම සඳහා උදව්පකාර කරන්නට සහ සම්බන්ධ වෙන්න තිබෙන මේ ලොකු උඩා පින සෑම දාම කලට වේලාවට ආරක්ෂා කර දෙත්වා යන්නේ නගමන බිමනේදී කරන කියන කටුව තුළදී දෙවියන්ගේ ආශිර්වාදය ආරක්ෂාව රැකගෙන ලබා දෙත්වා දෙවියනු ප්‍රාර්ථනා කරතුන් බෝධිකේ නිවෙනින සැනසේවා කියන ප්‍රාර්ථනාවෙන් දෙවියන්ට පින් අනුමෝදන් කරන්න එත්තාවතා චම්මේහි සම්පදම් පුඤ්ඤ සම්පදාන ඒ වගේම මෙතුමෝ පින්කම සඳහා වැඩම කරන්නට දුන අපගේ ගෞරවනීය නාගහඳුන් මහන්සියලා වස්තු ගෞරවනීය ආගන් මහන්සියලාටත් උතුම් වූ නෙඩ නිරෝගී සුව දීර්ඝා සම්පත ලැබී වාසල සේවා සාසනික කටයුතු ඉතාමත් හොඳින් සිදු කර ගන්නට මහන්සියලාටත් ශක්ති ධෛර්ය වාසනාව ලැබීවා කියලා කවුරු සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම රැස්කර ගත්තා මේ සිරි පුණ්‍ය ශක්ති කුසල ශක්තිය ඔබගේ ජීවිත උදාවලා තුන යම් යම් ග්‍රහපලවල කරදර භවද කිහින්සම් පීඩා වේදනා ලෙඩ ප්‍රශ්නේ විතමේ සියල්ලක් මුදුරු වෙන්නට උතුමේ නිරෝගී සුව දීර්ඝා සම්පත සැලසෙන්නට මෙතුමෝ පින්කම ආශිර්වාදයක්ම වේවා. සෑම දිනාගේම යහපත් බලාපොරොත්තු ප්‍රාර්ථනාවන් නිසසු දේවා. ඒ වගේම මෙතුමෝ පින්කම් ඉතාමත් හොඳින් සිදු කර ගන්නට ශක්තිය ධෛර්යය ලබා දුන්නට කාලය ධනිය සමේ දැනුම් කැප කරන වැය කරමින් උදව්පකාර කළ සහ සම්බන්ධ වෙන්න ත්‍රිදෙන ලොකු පුරා සෑම දිනාත්ම සිත සාන්ත යහපත නිරෝගී සුව දාවේ වාතරුවන්ගේ ආශිර්වාද ලැබේවා. සෑම්පනාගේම ගැනු ජීවිතය හපත් වේවා වාසනාවන්ත වේවා පරලෝ ජීවිතයන් සුභතිකාමී වේවා. බෞද්ධයන් වශයෙන් අපි සෑම දෙනාම බලාපොරොත්තු වෙන ප්‍රාර්ථනා තුමෝ නිවනින් තනතෙන්නට එමේ පරලෝ යන්ට නා උදෙස්මන්ත රන්දින් මහත්මාවන් ප්‍රධාන හිමිගේ ඥාතීන්ටත් අපි සෑම දෙනාටමත් මේ වුණු උතුම් කොණ ශක්තිය කුස ශක්තිය හේතු වේවා වාසනා වේවා මේ සිද්ධ කරන්නටද මේ තුමෝ දානමේ කුසල කර්මයේ උතුම්මෝ දාන පාරමිතාවක්ම වේවා වේවා කියලා කවු සාදු කියලා ප්‍රාර්ථනා කරන හොඳයි වන්දනා කර ගන්න ආශිර්වාද කරන්නට විතනිචං අදෝකචායි නෝචතරෝ ධම්මා වද්ධාන්ති ආයුවන්‍දෝ සුඛං බලං ආයුරෝග්‍ය සම්පත්තේ සග්ග සම්පත්ති මේව අතෝ නිබ්බාන සම්පත්තේ විනාසේ සමිඤ්ඤේතු සිත දිනාචින් තෙරුවන් සරණයි.